එලවට්ටුවන් ප්‍රදේශයේ හරි අපූර්ව දේවාලයක් තියෙනවා. මං හිතන්නේ මගේ ජීවිතයේ මම ජීවිතයේ පළවෙනි වතාවට ඇහුවේ මෙම ස්ථානයේ. මේකට මං හිතන්නේ අරක්කු දේවාලය කියලා තමයි කියන්නේ. සිකුරාදා දිනේ මෙම ස්ථානයේ එන මෙම ස්ථානයේ වඳින එන ඒ බැතිමතුන් අරක්කු බෝතලයක් තමයි අරන් එන්නේ. ඇවිල්ලා ඒක මේ මේ දේවාලයට වඳින අයට ලබා දීමක් තමයි සිදු කරන්නේ. නමුත් අද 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 දවස් බ්‍රහස්පතින්දා අපි පුළුවන් වුණොත් හෙට දවසේදී එහෙම මේ ඒ පූජාව පිළිබඳව වීඩියෝ එකක් ඔබට දෙන්නම්. හැබැයි ජීවිතේ පළවෙනි වතාවක් තමයි මෙහෙම දෙයක් ඇහුවේ. මේක මේ හරි සුන්දර මේ ස්ථානයක්. නමුත් සමහරක් විට අපි කවදාවත් ඔබත් අහලා නැතිව ඇති මෙහෙම සිද්ධියක් තියෙනවා කියලා. හැබැයි මේකේ හෙට දවසේ සිකුරාදා දවසේදී බැතිමතුන් ඒ වගේම ඒ ආගමික වතාවත් කරන ඒ අය මෙම ස්ථානයට එන්නේ අරක්කු බෝතලයක් අරගෙන. ඒ අරක්කු බෝතලය අරගෙන හැබැයි එන කට්ටියට බොන්න බෑ කියලා තමයි කියන්නේ. ඇවිල්ලා මේ ස්ථානයේ සිට අනිත් අයට ඒක ලබා දීමක් කරනවා. මේ ස්ථානයේ සිටම ඒ අරක්කු පානය කිරීම සිදු කරනවා කියලා තමයි දැනගන්න ලැබෙච්චේ. ඒ නිසා තමයි මම අද මේ ස්ථානයට ආවේ. මම ඔබට හෙට දවසේදී මම බොහෝ විට උත්සාහ කරන හෙට දවසේ මෙතනට ඇවිල්ලා ඒ සම්බන්ධව සජීවීව වීඩියෝ එක ලබා ගන්න. ඉතින් මේ බලමු හෙට දවසේ වෙනකන් පොඩ්ඩක් ඉන්න. මේ අද ආයේ බලන්න මේ ලංකාවේ පළවෙනි වතාවට තමයි ඇවිත් ඔබත් අහලා නැතුව ඇති මෙහෙම දේවාලයක් පිළිබඳව. ඒ නිසා හෙට දවසේ ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්නම්. බොහොම ස්තුතියි.